සුබ දවසක් ඔයාලා හැමෝටම චාමි ස්වීට්ස් YouTube channel එකට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ ලැසි හදන විදිය. හැමදාම එකම විදියට කන මී කිරි අපි වෙනස් විදියකට try කරමු. අපි දැන් බලමු මේක හදන්න මොනවද ඕන වෙන්නේ කියලා. මී කිරි ඕන වෙනවා. මම ගත්තේ මී කිරි හට්ටියෙන් භාගයක්, අයිස් කියුබ් කිහිපයක්, සීනි රස අනුව යොදා ගන්න, ලුණු තේ හැඳි කාලක් විතර. දැන් බ්ලෙන්ඩර් ජාර් එකට මේ ඔක්කොම දාලා බ්ලෙන්ඩර් කරගන්න ඕන. මම මේ ගත්ත ප්‍රමාණයන්ගෙන් 4 දෙනෙකුට සෑහෙන පරිදි හදාගන්න පුළුවන්. ඉතින් මේ තමයි මම හදාගත්ත ලැසි එක. ගෙදරට අමුත්තෙක් ආව වෙලාවට ඉක්මනින් හදාගන්න පුළුවන් කිරිම කිරි රස බීම එකක්. ඔයාලත් try කරන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මේ වගේ වීඩියෝ තවත් බලන්න කැමති නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි තවත් රෙසිපි එකකින් හම්බ වෙමු. ඔයාට සුබ දවසක්.